හෝ හෝ යාළුවනේ, අද මම යන්නේ නූඩල්ස් ලෝකෙට. මරු මේක නම් පිස්සුවක්. යාළුවනේ මේ තියෙන්නේ මේ ලෝකේ නූඩල්ස් නගරයක්. මේ නගරේ හැමතැනම වගේ ගෙවල් බිල්ඩින් තියෙන්නේ. මම දැන් නූඩල්ස් හොටෙල් එකක් ඇතුළට ගිහින් බලන්නම්. මේක නම් පට්ට රසක්. රාමෙන් පරාදයි මේ රසට. මේ තියෙන්නේ ඉස්සෝ දාලා හදපු සුපිරිම නූඩල් එකක්. මේකත් මාරම රසක් යාළුවනේ. මේ තියෙන්නේ රාමෙන් වගේ මේ ලෝකේ තියෙන වෙනමම ලෙවල් එක නූඩල්ස් එකක්. මේකත් මාරම රසක් යාළුවනේ. මේ තියෙන්නේ බාබකියු දාලා හදපු සුපිරිම නූඩල්ස් එකක්. මේකත් මාරම රසක් යාළුවනේ. මේ තියෙන්නේ කටදිව පිනවන hot and spicy noodles එකක්. පොදි ටිකක් දාගෙන කද්දින් පංකාදු පහයි. අයියෝ යාළුවනේ, කෑම කෑවට ගෙවන්න සල්ලි නැතෝ. දැන් ඉතින් කුලී හේවායෙක් වගේ වැඩ කරන්නත් එපැයි.